ආයුබෝවන් ඔයගොල්ලෝ හැමදෙනාටම ලුණු දෙහි කුකින් channel එකට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලන්ට ඉදිරිපත් කරන්න යන්නේ ඉන්දියානු කෑමක් සාදන විදිහ පිළිබඳව. මේකේ නම තමයි ලුණු පකෝරා. ඇත්තටම ඉතාම රසවත් ප්‍රණීත හරි සුවඳක් තියෙන පෝෂදායී ස්නැක් එකක් ගැන තමයි මම අද කියලා දෙන්න යන්නේ ඔයගොල්ලන්ට. බලමු අපි මොනවද මේක හදාගන්න ඕනේ අමුද්‍රව්‍ය කියලා. පකෝරා එක හදාගන්න අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියලා අපි බලමු. මම අරන් තියෙනවා කඩල පිටි කෝප්පයක්, හාල් පිටි කෝප්පයක්, මේ ලොකු ලුණු ගෙඩි දෙකක් ලියාගෙන තියෙනවා හීනියට. මිදිස් කරලක් හීනියට ලියන් තියෙනවා. මේ තමයි කළුදුරු. මේවා ඔයගොල්ලන්ට සුපර් මාකට් වලින් වගේ ගන්න පුළුවන්. මේක තමයි මේකේ විශේෂම දේ. මේක දාපුවම ඉතාම ප්‍රණීත රසයක්, සුවඳක් තියෙනවා. ඔයගොල්ලෝ දන්නේ නැති කළුදුරු ඉතාමත් ගුණදායකයි කියලා. ඉතින් මේක තමයි මේ විශේෂම ද්‍රව්‍ය අපි මේකට එකතු කරගන්න. ඒ වගේම අවශ්‍ය ප්‍රමාණයට ලුණු, තව වතුර, අපිට මේ කනා ගන්න ඕන කරන වතුර, තව බෙද ගැනීමට අවශ්‍ය කරන තෙල්. අපි දැන් මේක හදාගන්න හැටි බලමු. මම මුලින්ම අපි මේ කඩල පිටි එක මේ වගේ භාජනයකට එකතු කරගන්නවා. මේ හාල් පිටි එකත් මේකට එකතු කරගන්නවා. ඊට පස්සේ ලුණු ඔයගොල්ලන්ගේ රස අනුව අවශ්‍ය ප්‍රමාණයට මේකට එකතු කරගන්නවා. දැන් මම එකතු කරගන්නවා කපාගත්තු ලොකු ලුණු ටික. ඊළඟට මම එකතු කරගන්නවා කපාගත්තු අමිරිස් කරල. ඊපස්සේ මේ කළුදුරු එකතු කරගන්නවා. මේ විදිහට පොඩ්ඩක් මිශ්‍ර කරගන්නවා. දැන් මේ මිශ්‍රණය අපි හදාගන්නකොට අපිට මේකට අවශ්‍ය කරන වතුර ප්‍රමාණය එක් කරගෙන මිශ්‍රණයක් අපි හදාගන්න ඕනේ. මම මේ වගේ මේකට වතුර ටික ටික එක් කරමින් මේක අනා ගන්නවා මේ විදිහට. ගොඩක් එකපාර වතුර එකතු කරගන්න එපා. මොකද දියාරු එකක් නෙමෙයි අපිට ඕනේ. මේ තියෙන්නේ අපේ මිශ්‍රණය. අපි දැන් අනාගෙන ඉවරයි. මේ වගේ මිශ්‍රණයක් ඕනේ. අපිට ගොඩාක් ඝනකම වෙන්නත් ඕනේ නැහැ, තෙත වෙන්නත් ඕනේ නැහැ. මේ වගේ මේ මිශ්‍රණයක් තිබුණාම හොඳයි. මේ ගතේ ඇලෙන්නෙත් නැහැ. මේ වගේ මිශ්‍රණයක් තමයි ඕනේ අපිට. ඊළඟට තියෙන්නේ අපිට මේක බෙද ගන්න. බලමු කොහොමද බෙදගන්නේ කියලා. මේ විදිහට අපි තෙල් භාජනයක් ලිපේ තියාගෙන අපි තෙල් එක රත් වෙනකොට අපේ පකෝරා මිශ්‍රණය මේකට එකතු කරගන්න දැන් සූදානම් වෙන්නේ. තෙල් එක රත් වෙලාද කියලා බලන්න. මේ වගේ පොඩි කොටසක් අරන් මම මෙහෙම දාලා බලනවා. අපේ තෙල් එක රත් වෙලා තියෙන්නේ හොඳට. මේ අපි මේ පකෝරා මිශ්‍රණය කිසිම හැඩයක් හදාගන්නේ බෝලවත් පැතලි කරලාවත් හදාගන්නේ. අපේ අතට එන මිශ්‍රණය මේ විදිහටම අපි පොඩි පොඩි මිශ්‍රණ කොටස් මේ විදිහට තෙල් එකට එකතු කරලා තමයි බෙදගන්නේ. මේ මිශ්‍රිත හැඩයක් කියලා නෑ මේ ලුණු පකෝරා එක හදන වෙලාවට. මේ වගේ පොඩි පොඩි කොටස් මේ විදිහට එකතු කරගන්න. අඩු ගින්දරේ රන්වන් පාට වෙනකම් බෙද ගන්න අපේ මේ පකෝරා එක. වැඩි ගින්දරේ නම් මේක බෙද ගන්න එපා. අඩු ගින්දරේ බෙද ගන්න. මොකද හේතුව වැඩි ගින්දරේ බෙදගත්තොත් ඉක්මනට වටේ කර වෙනවා. ඇතුළේ තියෙන මිශ්‍රණය තැම්බෙන්නේ නැහැ. ඒක නිසා අඩු ගින්දරේ රන්වන් පාට වෙනකම් බෙද ගන්න. මේ තියෙන්නේ මේක රන්වන් පාට වෙනකම් බෙදලා තියෙන්නේ. මම ඒක බා ගන්නවා. විදිහට දෙපැත්ත හරවලා හොඳට බෙද ගන්න. මේ ටික ඔක්කොම දැන් හොඳට බෙදලා තියෙන්නේ. මම බා ගන්නවා.
අපේ පකෝරා එක ලෑස්ති. අපි ඉදිරියේදී දාන වීඩියෝ ඔයගොල්ලන්ට බලන්න කැමති නම් subscribe කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. අපි අලුතෙන් දාන හැම වීඩියෝ එකක්ම එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයගොල්ලන්ට සුබ දවසක්.